ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් වේවා. අදත් අප මුණ ගැහෙනවා සංවාදය සමග. හැමදාමත් සංවාදයේදී අපි කතා බහ කරන්නේ වඩාත් යහපත් ලෝකයක් ගොඩනගා ගැනීම වෙනුවෙන්. වඩාත් යහපත් අප ප්‍රාර්ථනා කරන ලෝකය ඉබේ ගොඩනැගෙන්නක් නෙවෙයි. අප ඒ වෙනුවෙන් වැඩ කළ යුතුයි. අප ප්‍රාර්ථනා කරන ලෝකය වඩාත් යහපත් විය යුත්තේ ඔබ මම අප තනි පුද්ගලයන් වෙනුවෙන් පමණක්ද? නැහැ. අපි හැම දෙනා වෙනුවෙන්මයි වඩාත් යහපත් ලෝකයක් ගොඩනගා ගන්නට අප වෙහෙසිය යුත්තේ. මේ මොහොතේ අප අතරින් කෙනෙක් බොහොම ලෙහෙසියෙන් විසඳුම් හෙවිය හැකි හේතුවක් නිසා තමන්ගේ ජීවිතෙන් සමුගන්ට තීරණය කරලා තියෙනවා නම්, ඒ අය එතැනට යන්නට තරම් අසරණ වෙලා තියෙනවා නම් අප ප්‍රාර්ථනා කරන ලෝකය අප හිතන තරම් යහපත් නැහැ නේද? එහෙමනම් ඒ ගොඩනගා ගැනීමේදී අපටත් කරන්නට වැඩක් තියෙනවද? අපි අද දවසේ කතා බහ කරමු. අද සුවිශේෂී මාතෘකාවක් සමගයි අපේ කතා බහ වෙන්වන්නේ. මේ කතා බහට අපි ගෞරවයෙන් ආරාධනා කළා මැදිරියට නීතිඥ රදිකා ගුණරත්නට. අයිබන් කියලා පිළිගන්නවා. ඇය මානව හිමිකම් සහ තොරතුරු නීතිය පිළිබඳ නීතිඥවරියක් වගේම නෙළුම් න්‍යාය පදනමේ වැඩසටහන් අධ්‍යක්ෂිකාව. ඒ විතරක් නෙමේ සිවිල් ක්‍රියාකාරිණියක් මාධ්‍යවේදිනියක් විදිහටත් දේශකවරියක් විදිහටත් ඇයව අපට හඳුනා ගන්නට පුළුවන්. එතකොට ඇයි අද දවසේ අපේ කතානායකවරිය මෙතන ඉන්නේ? අප මොකක් ගැනද අද කතා කරන්නේ? අද බොහොම සුවිශේෂී මාතෘකාවක් තියෙනවා. අපි ඒ ගැන වචනයෙන් විස්තර කරන්නට පෙර මේ රූප රාමු බලා ඔබම තීරණය කරන්න ඔබම වටහා ගන්න. නායකවරයා ඇවිල්ලා කියනවා උඹලා මේ ඉඳන් කඩන් හරි විකුණලා අපේ ණය දීපල්ලා මේ ඉන්න තැන හරි විකුණලා. ඉතින් ඉන්න තැන විකුණලා ණය දීලා අපි කොහෙද යන්නේ දරුවෝ දෙන්නත් තරම්? මං කොහාටද යන්නේ දරුවෝ දෙන්නත් තරම්? ගෙට එනකොට අපේ මාත්‍යා වෙලාවකට කියනවා මේක කරන්න බෑ, අපි අතර දෙනා එක තැන මැරෙමු. ඔක්කොමලා ගමට ඇවිල්ලා රැස්සීන් තියලා රැස්සීන් වලින් තමයි අපි පස් දෙනා තුන් දෙනා කණ්ඩායම් හැදිලා හැදිලා ගත්තේ. ඉතින් කණ්ඩායමේ තුන් දෙනෙක් හැදිච්ච කණ්ඩායමේ දෙන්නෙක් ගෙවලා මට ගෙවා ගන්න බැරි වුණොත් එයාලා මං ගෙවනකම් ඇවිල්ලා ඉන්නවා. අර දෙන්නත් අඬගාගෙන ඇවිල්ලා ඉඳගෙන ඉන්නවා කොහොම හරි දෙන්නම කියලා. ඉතින් කොහෙන් හරි මං කොහෙන්ද යන්නේ නැත්තම් නැත්තටම නැති වෙලා දැන් අපේ ජීවිතෙන් තමයි අපි අතර දෙනාට වන්දි ගෙවන්න සිද්ධ වෙලා තියෙන්නේ. වෙන කරන්නම දෙයක් ඇත්තෙම නැහැ. නවසම ගෙට වෙලා බඩගෙන ඉන්න හැන්දෑ වෙනකොට කොහෙන් හරි දුවල පැනලා කීයක් හරි හොයාගෙන අර මනුස්සයට දෙනවා නැත්තම් බයිනවා. ළමයි ගෙට පැනලා අඬනවා. ඒ ළමයි දෙන්න ඉතින් කොච්චර හරි නායකාරයෝ ගෙට එනකොට හැංගි හැංගි අඬනවා. මේ පැත්තෙන් පැනලා අර පැත්තෙන් ගෙවල් ගානට දුවනවා ළමයි දෙන්න. ගමට ඇවිල්ලා කණ්ඩායම් එකතු කරලා තමයි ඒකේ ණය දෙන්නේ. ඒකෙන් 60ක් ගත්තම මේ ඉන්නවා කණ්ඩායම් හැදිලා 15ක් විතර. ආගම ඇති ඇති ගන්නවා ණය මාසෙට ගෙවන්න ගන්නවා. ඒ මහත් එක්කෙනා ඇවිල්ලා තමයි සල්ලි එකතු කරන්නේ. මේ මාසෙ දෙන්න බෑ කිව්වොත් මොනවද ඒගොල්ලෝ කියන්නේ? ඒ කියන්නේ කොහොම හරි ගෙවන්න ඕන. ඒ ගෙවන්න බෑ කියලා කියන්න බෑ. ඒ ආත්මය ආයතන කොහොම හරි ගෙවා එදා දවසේ ගෙවන්න ඕනේ සල්ලි. ගෙවන්න බෑ කියලා ණය වැටිලා හරි ඉතින් ඔක කායෙන් හරි ඉල්ලලා හරි ගෙවනවා මහත්තයා ඉතින්. ඉතින් ඒ ණය දෙනවා පස්සේ අපි එකතු කරලා ඉතින් දෙනවා ඒ කට්ටිය ගත්ත තැනින් ගෙවනවා ආයේ. ඒ ආයතනේ මේ ණය ගෙවන්න නැත්නම් එයාලා යන්නේත් නැහැ. ඒ සල්ලි අපි කොහොම හරි ගෙවන්න ඕන. කායෙන් හරි ඉල්ලලා හරි ඒක ගෙවන්න කියනවා. ඇත්තටම අද දවසේ අපේ මාතෘකාව ගැන පොඩි ඉඟියක් ඔබට ලැබෙන්නට ඇති. මොකක්ද මේ කතා කරන්නේ? මොකක් ගැනද මේ කතා කරන්නේ? අප දුටු අපි දුටු කාන්තාවන් දෙදෙනාම පොළොන්නරුවෙන් සහ අනුරාධපුරය සහ පොළොන්නරුවෙන් අප මුණ ගැසී කතා කළාය. රාධිකා ගුණරත්න නීතිඥතුමිය අපිට කියන්න මොකක්ද ඇත්තටම මේ අපි කතා කරන මාතෘකාව මොකක් සම්බන්ධයෙන්ද මේ? මේක ඇත්තටම ග්‍රාමීය ණය උගුල ගැන අපි කතා කරන්නේ. ග්‍රාමීය කියලා අපි නියම ව්‍යාපෘතියේදී මේක නම් කරාට අපි අඳුන ගන්නවා මේක ඇත්තටම ලු රට පුරාම තියෙන ව්‍යාසනයක් වසංගතයක් මේක. ඉතින් නෙළුම් න්‍යාය පදනමේ අපේ මුඛ්‍ය පරමාර්ථය තමයි රටෙන් දුගී බව තුරන් කිරීම. ඒ කියන්නේ a country without poverty. ඒ කියන්නේ දිලිඳුකම දිලිඳු බවින් තොර රටක්. එතෙන්දී අපි ආර්ථව දුගී බවින් පටන් අරන් තවමත් කිසි කෙනෙක් කතා නොකරන පැමිණීමේ නාමලේඛනයේ 60%ක් නොපැමිණීම් ගැහැණු දරුවාගේ ආර්ථවය දිනවල ලකුණින රටක ඒ ආර්ථව දුගී භවයේ ඉඳන් අපි ග්‍රාමීය සහ ඇත්තරම නාගරික පවා දිලිඳු භව කියන මේ දීර්ඝ පරාසය ඇතුලේ අපි දිලිඳු කමින් තොර රටක් වෙනුවෙන් වැඩ කරන්නට නෙළුම්යාය පදනම කටයුතු කරනවා. ඒ කටයුතු කිරීම ඔස්සේ තමයි අපි දිස්ත්‍රික්ක 25 ම කටයුතු කරන අපේ පරීක්ෂණ කණ්ඩායමක් ඉන්නවා.
අපි ප්‍රතිපත්ති සාධකයන්ට සහ රටේ තීරණ ගන්න අයට ඇඩ්වොකසි පාර්ට් එක කියන්නේ ඔවුන්ට මාර්ගෝපදේශනය මඟ පෙන්වීම සහ රටේ ඇත්ත තත්ත්වය විශේෂයෙන්ම අර ග්‍රාස් රූට් එකේ තියෙන රියැලිටි එක ඇත්තටම ගමේ තත්ත්වය ඇත්තටම ගමේ මිනිස්සුයා කොහොමද ජීවත් වෙන්නේ කියන කාරණය අපි ඔවුන් ළඟට ගිහිල්ලා ඔවුන් එක සාකච්ඡා කරලා ඔවුන්ගේ ඇත්ත තත්ත්වය දැනගෙන අපි ඒක ඒ වෙනුවෙන් කතා කිරීම හඬ නැගීම සහ වැඩ කිරීම කරගෙන යනවා ඒ අතරේ තමයි මේ ග්‍රාමීය දිලිඳු බව ගමේ මිනිසුන්ගේ ණය සමිති හෝ මයික්‍රෝ ක්‍රෙඩිට් එහෙම නැත්නම් ශුද්ධ මූල්‍ය ණය කියන ගොදුර වසංගතයේ උගුලගෙන අපිට අතර මේක අලුත් කතාවක් නෙමෙයි නමුත් අපි දැනගෙන හිටියාද කියන ප්‍රශ්නය අපිට තියෙනවා මේ ප්‍රශ්නේ මෙතරම් උත්සන්න වෙලා මේක පුපුරා යාමට ආසන්න තත්ත්වයේ තමයි අපේ රට දැන් තියෙන්නේ කියන තැන ඒ ප්‍රශ්නාර්ථය අපිට තියෙනවා ඒක අපි දැනගෙන හිටියාද කියලා අපි ඔබෙන් ප්‍රශ්න කරනවා ඒ ගැන අපි විශේෂයෙන් අද සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා හොඳයි අපිට කතා කරන්න බොහෝ දේ තියෙන බව බොහොම හොඳින් පැහැදිලි. ග්‍රාමීය ණය උගුල කියලායි ඔබ මේ කතාව ආරම්භ කළේම. ඇත්තටම ණය උගුලක මේ අය ආශ වෙලා තියෙනවද? එහෙමනම් ඇයි? මොකක්ද මේ සිද්ධ වෙලා තියෙන්නේ? ඔබත් එහි ගොදුරක්ද? ඔබත් එහි ගොදුරක් නම් ඔබට කතා කර කියන්නට දේවල් තියෙනවද? ඔබට උපදේශනයක් ගන්නට තියෙනවද? ඔබ එයින් අත්මිදෙන්නේ කොහොමද කියලා ඔබට අදහසක් ගන්නට ඕනේ නම් කතා කරන්නට අපි ඔබට ආරාධනා කරනවා ඔබ වෙනුවෙනුත් මේ සාකච්ඡාව විවෘත බව මතක තියාගන්න. අපිට බොහෝ දේ කතා කරන්න තියෙනවා. හැබැයි මට හිතෙනවා මුලින්ම ඔබ කතාව ආරම්භ කළේම නෙළුම්යාය පදනම මේ සම්බන්ධ වෙනවා මේ පෙනුවෙන් කියලා. අපි ඔබව හඳුන්වා දෙන්නේ නෙළුම්යාය පදනමේ වැඩසටහන අධ්‍යක්ෂිකාව විදිහට. මොකක්ද මේ නෙළුම්යාය පදනම කියන්නේ? නෙළුම්යාය පදනම කියන්නේ ඇත්තරම ලාභ නොලබන ආයතනයක් ලන්ඩනයේ මූලික කරගෙන ක්‍රියාත්මක වෙන්නේ. මේක ලන්ඩනයේ කිව්ව ගමන් ඔබට ඊළඟට ප්‍රශ්නාර්ථයක් එන්න පුළුවන්. මේක රාජනෝන සංවිධානයද කියලා. අපි රාජනෝන සංවිධානයක් නෙමෙයි ලාභ නොලබන සංවිධානයක්. එතකොට අපි අර කියපු තේමාව යටතේ අපි වැඩ කරනවා දැන් අවුරුදු ගණනාවක් තිස්සේ අපි වැඩ කරගෙන යනවා නෙළුම්යාය බ්ලොග් සම්මාන උළෙල නෙළුම්යාය පදනමින් ක්‍රියාත්මක කරන්නේ ඒ වගේ පුළුල් ශේෂ්ඨ ගණනාවක විශේෂයෙන්ම සමාජ සේවා එහෙම නැත්නම් සමාජයේ සවිබල ගැනීම අපි කොහොමද අපි ජීවත් වෙන සමාජයේ පොතේ තියෙන දේවල් ඇත්තටම යථාර්ථයක් බවට පත් කරගන්නේ කියන එක වෙනුවෙන් අපි වැඩ කරනවා අපි ලංකාව පුරාම අපේ ප්‍රජා නියෝජිතයන් ඉන්නවා අපිත් ගමට යනවා අපි ඔවුන් එක්ක වැඩ කරනවා රටේ ප්‍රශ්න හඳුනා ගැනීම සඳහා දැන් ඔබ කියනවා මේ සමාජයේ සවිබල ගැන්වීම වෙනුවෙනුයි මේ ඔබේ වැඩ කටයුත්ත කරන්නේ කියලා. මම හිතන්නේ චිතගොන් සරසවියේ මහාචාර්යවරයෙක් විදිහට මහාචාර්ය මොහොමඩ් යුනිස් ඔය 1976 වසරේදී ග්‍රාමීන් බැංකුව කියන මේ සංකල්පය අරගෙන ඇවිල්ලා මේ ශුද්ධ මූල්‍ය ණය ක්‍රමය හඳුන්වා දෙන්නේම ඔහුගේත් තිබුණ අරමුණ තමයි මේ සමාජයේ සවිබල ගැන්වීම කියන එක. දැන් එහෙම අරමුණකින් ආරම්භ කරපු දෙයක් අපේ රටට එනකොට කොයි විදිහටද මේක මරගුලක් බවට පත් වෙන්නේ? ඒකේ ඉතිහාස කතාව මට කියන්න සිද්ධ වෙනවා රන්සී. එතකොට දැන් මොහොමඩ් යූනුස් ඔහු තමයි මයික්‍රෝ ක්‍රෙඩිට් සංකල්පයේ පියා. එතනින් තමයි ලෝකයේ මේ සංකල්පයේ ඒක තමයි ලෝකයේ බංග්ලාදේශයේ තමයි තිඹිරිගය. මේක ඔහු තෝරගත්තේ පුවරස්ට් ඔෆ් ද පුවර් දුප්පතුන්ගෙනුත් දුප්පතුන්මය. මේක දුප්පත්කම නැසීම සඳහා තියෙන මැජික් බුලට් එක කියලායි ඒ කාලේ ලෝකේ අඳුනගත්තේ. එතකොට 2006 අවුරුද්දේ මොහොමඩ් යුනුස්ට නොබෙල් සාමතයගය ලැබෙන්නේ. ඔහු ආර්ථිකය පිළිබඳ විශේෂඥයෙක්. ඔහුට ආර්ථිකය පිළිබඳ නොබෙල් තෑග නෙමෙයි ඉරන්සි ලැබෙන්නේ නොබෙල් සාමතයගය. එතෙන්දි නොබෙල් සාම කමිටුව හේතු පාටයට කියන්නේ කල්පවත්නා සාමයක් සඳහා ලාස්ටිං පීස් එකක් සඳහා ආර්ථිකය බිඳ වැටෙන්නේ නැතුව පවත්වා ගන්න ඕනේ. ඒ සඳහා කරපු දායකත්වයේ අගයමින් තමයි නොබෙල් සාමතයගය ලැබෙන්නේ. නමුත් අපි දන්නවා මේක මට හඳුන්වන්නට ඉඩ දෙන්න මේ ඕනෑම සංකල්පයක මූලාරම්භක යුගයේ පිවිතුරු යුගයේනේ ඕනෑම වැඩක. ඒක කාලයත් එක්ක ඒ මූලික දෙයින් අපි අපගමනය වෙලා වෙනත් පරමාර්ථයන් පස්සේ ධනවාදයේ නොඑක් විෂම පැතිවලට යන්නට කලින් ඒක පිවිතුරු යුගය. පිවිතුරු යුගය කාලයක් අවුරුදු 10කින් 15කින් පස්සේ බංග්ලාදේශයේ පවා අවසන් වෙනවා. හැබැයි මොහොමඩ් යුනුස් කියපු අර මූලික සංකල්පය හරි වටිනවා. ඔහු කිව්වේ මේ ශුද්ධ මූල්‍ය ණය සමාගම් ගමට යා යුතුයි ගමේ කාන්තාව සවිබල ගැනීම සඳහා. එතකොට හරි මේ විදිහටම තමයි ඒක ලංකාවටත් ඇප්ලයි වුනේ. සංකල්පය හරි. නමුත් ඒකේ ලක්ෂණ තිබුණා. ඒක ලක්ෂණයක් තමයි හැමතිස්සෙම මේ පොලි අනුපාතික සාමාන්‍ය බැංකුවල පොලි අනුපාතිකට වඩා පහළගේක පැවතිය යුතුයි. ඒ වගේම ඔවුන් කිසිම ණයකරයක් එහෙම නැත්නම් අපකරයක් ගන්නේ නැහැ. වෙනත් වචන වලින් කියනවා නම් අපි වචන වලින් කියනවානේ ජීවිත සින්න කරගන්නට හදන්නේ නැහැ. එතකොට අපි මේ ෆන්ඩමෙන්ටල් මිස්ටේක් එකක් එක්ක තමයි මේක ලංකාවට ආදේශ කරගන්නේ.
ඒක ප්‍රධානම හේතුව. දැන් ඔබ කියන්නේ යුනෙස්කෝ සංකල්පයේ තිබුණේ නැහැ මේ අපකර ලබා ගැනීම. හැබැයි ලංකාවේදී ඒක එහෙම සිද්ධ වෙනවා. ඔව්. ලංකාවේදී ඒක එහෙම සිද්ධ වෙන අවස්ථාත් තියෙනවා සිද්ධ නොවන අවස්ථාත් තියෙනවා. නමුත් වක්‍රාකාරයෙන් අපි හැමතිස්සෙම අර ජීවිත සින්න කර ගැනීම දේපල කරි මොකක් හරි මොකද අපි ගම්වලට ගිහිල්ලා වැඩ කරනකොට දකිනවා අද පොලි නාය සමිතියේ මහත්තයා අද ගෙදරට එනවා නම් කොහෙන් හරි අද පොලිය හොයලා දෙන්න ඕන නිසා වාරිකය දෙන්න ඕන නිසා අර අපි හිතමු දවස් පොලියක් හරි සතිපතා පොලියක් හරි කියලා කොහෙන් හරි ගමේ කාට හරි හරි තමන්ගේ තියෙන එකක් තමයි මැෂින් එකක් පාපෙදියක් මොකක් හරි දෙයක් සින්නේ උකසට තියලා ඔන්න ගෙනල්ලා වාරිකය ගෙවනවා එදා දවසේ නැත්තම් ජීවත් වෙන්න දෙන්නේ නැහෙනි ඔව් අපිට ඉස්සරහට කතන්දර දකින්න ලැබෙයි කියන්නේ මරාගෙන කන්න යනවා ඔබ මලත් කමන්නේ අපේ සල්ලි ටික දීපන් ඒ තැනටපත් වුණා අර මොහමඩ් යුනුස්ගේ මූලික සංකල්පය තමයි රන්සි ඒ කියන්නේ චේතනාව නිවැදගත් ඔය ශුද්ධ මූල්‍ය සමාගම් සංකල්ප ශුද්ධ මූල්‍ය ණය ක්‍රමයේ චේතනාව තමයි ග්‍රාමීය ආර්ථිකයේ සවිබල ගැන්වීම එතකොට මේ චේතනාව අතන නැහැනේ මේ චේතනාව ලංකාවට ආවේ නැහැ අපිට ඒ සද්භාවය තිබුණේ නැහැ ඒකයි ප්‍රශ්නේ උනේ ඒ කියන්නේ අපිට ඕනේ උනේ නැහැ ග්‍රාමීය ආර්ථිකයේ සවිබල ගැන්වීම සඳහා ශුද්ධ මූල්‍ය ණය දෙන්න අපිට ඕනුනේ ශුද්ධ මූල්‍ය ණය දීමට සුදුසුකම් තියෙන ප්‍රජාවක් හොයාගන්න. එතකොට මොහමඩ් යුනුස් එදා බංග්ලාදේශයෙන් එදා කාන්තාවන් යොහු ගම්මාන 52000ක් තෝරගෙන පුද්ගලයන් 175කට උන් ණය දෙනවා. එයින් 97%ක් කාන්තාවන්. ඒ නිසා තමයි කියන්නේ කාන්තාවන් සවිබල ගැන්විය යුතුයි කියලා. හැබැයි ලංකාවේ කාන්තාවන් හොයලා ගමේ කිසි දෙයක් සමහර විට කිසිම ජීවනෝපායයක් ජීවන කුසලතාවයක් නැති ගැහණු අය ගමේ අහිංසක අම්මා gedare ඉන්න න්‍යෂ්ටික පවුලේ කේන්ද්‍රයේ හොයලා ණය දීලා ණය එන්නත් කරලා ණය ගෙවා ගන්න බැරි තත්යකට පත් වුණා. ඛේදවාචකේ පටන් ගන්න එතනින්. ඔව් දැන් මේක කොහොමත් කෙනෙක්ට මුදලක් ලැබෙනවා නම් යම්කිසි කර්මාන්තයක් ආරම්භ කරන්න ප්‍රාග්ධනයක් විදිහට ඒකෙන් හම්බ කරලා ඒ ලැබෙන ආදායමෙන් ණය ගෙවාගෙන යන්නට පුළුවන්. දැන් ඔබ පෙන්වා දෙන විදිහට ලංකාවේ සිද්ධ වෙන්නේ මේකේ අනිත් පැත්ත එහෙම නෙවෙයි කෙනෙක්ට කර්මාන්තයක් ආරම්භ කරන්න මේ කෙනෙක් ඊටාම අන්ත දරිද්‍රතාවයෙන් පෙළෙන කෙනෙක්ට මුදලක් අවශ්‍යද කියලා ඇහුවොත් ඔව් අවශ්‍ය නැහැ කියන්නේ කවුරුත් එහෙම අවශ්‍ය නැහැ කියන්නේ නැහැ නේ කවුරුත් ඔව් අවශ්‍යයි හැබැයි දැන් එහෙම කියලා ඒ අය ණය ගන්නවා හැබැයි ඒක ගෙවන්නේ කොහොමද කියන පියවරක් එතනදී ප්‍රායෝගිකව සිද්ධ වෙන්නේ නැහැ දැන් මෙහෙම හිතමනාපෙට පිරිසකට ණය දෙන්න පුළුවන්ද මොකද්ද මේ ශුද්ධ මූල්‍ය ආයතන කියලා ලංකාවේ ක්‍රියාත්මක වෙන දේවල් මම මෙහෙම කියන්නම් රන්සි අපිට බහැ මිනිස්සු සිහින දකින එක වළක්වන්න සහ සිහින දැකීම මිනිස්සුන්ගේ අයිතිය. ඊළඟට විවෘතාර්ථිකයේ රටට ඇවිල්ලා පාරිභෝගික සංස්කෘතියට මිනිස්සු ආවට පස්සේ ඔවුන්ට තියෙනවනේ සපවත් ජීවිතයක් ගත කිරීමේ අවශ්‍යතාවය. මේක ඇත්තටම අපිට අමුතුයි මොකද්ද මේ මිනිස්සු මේ ගෙවා ගන්න බැයි නම් මොන හේකටද ණය ගත්තේ වගේ එකක් අපිට හිතෙන්නේ සම්පූර්ණයෙන්ම නීති ආධිපත්‍යෙම විඳවටිච්ච අකර්මණ්‍ය වෙච්ච රටක ආර්ථික අපි මේ කතා කරන්නේ ආර්ථික අයිතිවාසිකමක් ගැනනේ ඊට වඩා හරි ප්‍රබල විදිහට මනුස්ස ජීවිතයට දැනෙන සිවිල් දේශපාලන අයිතිවාසිකම්වත් සාක්ෂාත් කරගන්න අමාරු රටකනේ මේක කතා කරන්නේ නමුත් මම අර කිව්වා වගේ සිහින දකින්න අයිතියක් තියෙනවා හැමෝටම උන් සපවත් ජීවිතයක් ප්‍රාර්ථනා කරනවා ඒක වෙනත් රටවල මානව දර්ශකවල ඉහළ ලක්ෂණයක් විදිහට සලකනවා ඉතින් එතකොට ඒ ජීවිතයට උන් යන්නට උන් ළඟට කෙනෙක් ඇවිල්ලා කියනවා ඒ අතරේ මේක තමයි පෙළඹවීම ඔවුන් ළඟට කෙනෙක් ඇවිල්ලා කියනවා ඔබ සමිතියක් හදාගන්න කීප දෙනෙක් හදාගන්න ඔය රුපියල් 1000ක් ගත්තොත් හවසට දෙන්න ඕනේ රුපියල් 100යි මේක දිගට කරගෙන යන්න රුපියල් 1000 එකතු වුනහම ඒකත් ගෙවන්න පුළුවන් මේසරේ 1000ක් ගෙවන්න මේක ගෙවල ඉවරනට පස්සේ ඔබට 5000ක් ගන්න පුළුවන් මේ ක්‍රමෙන් ඔබට දියුණු වෙන්න පුළුවන් ඔතන ජීවන කුසලතාවයක් ඔවුන්ට තිබෙනවාද කියලා බලන්නේ නැහැ සමහර විට සමෘද්ධිය ලබන ගමේ පාපිසි මසන කාන්තාවට ඒ පාපිසි මසන මැෂින් එකක් ණයට අරන් තියෙන්නේ ඒ කාන්තාවට කියන රුපියල් 25,000ක ණයක් ගෙවනවා සති ගානේ ගියාම මේක ගෙවා ගන්න අමාරු වුණාම සමහර විට දවසට එන ආදායමට වඩා අගේ පොලිය වැඩි මම එක උදාහරණයක් කියන්නම් සාමාන්‍යයෙන් ලංකාවේ දත් අනුව රටේ දළ ජාතික ආදායම ඩොලර් 4000යිනේ ඒ කියන්නේ දැන් මේ වෙද්දි ඩොලර් එක දැන් අද හවස 160කට වැඩි වුණා අපි 160යි කියලා හිතුවොත් එතකොට මිනිස්සෙකුට සාමාන්‍ය මිනිස්සෙකුට උපකල්පනය තමයි අවුරුද්දටම උපයන්නට පුළුවන් 384000යි ඒක 12න් බෙදපුවම හරියටම 32000යි එතකොට ගමේ මිනිස්සුත් අපි නිකමට උපකල්පනය කරමු මෙහෙම වෙන්නේ නැති වුණාට ඉඳලා හිටලා හරි එහෙම වෙනවා කියලා හිතලා හරි රුපියල් 32000ක් ගමේ මිනිස්සුන් උපයනවා නමුත් ඔබ දන්නවද මේ වෙද්දි ගොඩක් ගම්වල අපේ සංඛ්‍යා ලේඛන වලින් පරිශන වලින් පෙන්වන 70 80 90 මේ මිනිසුන්ගේ ඉපයීම රුපියල් 8000යි 9000යි 10000යි සමෘද්ධියෙන් රුපියල් 1500ක් 2000ක් ලබන මිනිසු ස්වයන් රැකියා කරගෙන අර රුපියල් කොහොම හරි අමාරුවෙන් 15000ක් ගැට ගහ ගන්නවා ඔවුන්ගේ පොලිය වාරිකයත් එක්ක තියෙන රුපියල් 30000යි 40000යි 45000යි සමිති 10කින් විතර ණය අරන්
සාමාන්‍යයෙන් දැන් අපේ ප්‍රමහා ප්‍රධාන ධාරාවේ බැංකු ගත්තොත් ඒ අය කෙනෙක්ට ණයක් දෙන්නේ ගෙවන්න පුළුවන්ද කියන හැකියාව හොඳින්ම බලලානේ. එතකොට සාමාන්‍ය අපි දල වශයෙන් ගත්තොත් ඒ අයගේ ආදායමෙන් සිට 50ක විතර අපි දල වශයෙන් කිව්වොත් මුදලක් තමයි මාසික වාරිකයක් විදිහට ඒ බොහෝ වෙලාවට තීරණය වෙන්නේ. ඒකට අඩු ඉරන්සි ගොඩක් රාජ්‍ය බැංකු 35-40% වගේ දල වශයෙන් කිව්වේ 50ක පමණ කියලා. කොහොමද දැන් ඒ කියන්නේ භාගයක්ම තමගේ අදම භාගයක් විතර තමයි ණයගේ පරිභෝජනයට තියාගෙන තියෙනවාද කියලා බලනවා. ඒ ශක්තිය බලනවා. දැන් එතකොට ඔය කියන විදිහට එහෙම කිසිම විදිහක මේ පදනමක් සහිතව නෙමෙයි මේ ණය ලබා දෙන්නේ. අපි එහෙමනම් හරියටම අඳුනගන්න ඕනේ මොකක්ද මේ ශුද්‍ර මුල්‍ය ආයතන ඒව කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා. ශුද්‍ර මුල්‍ය ආයතන ඒ කියන්නේ මේ සංකල්පය ඇත්තටම ඉතාම හොඳ එකක්නේ. නමුත් අපි අර දැන් බොබ් මාලේ ගැන කතා කරනකොට ඔහුගේ සංගීතයේ තියෙන දේශපාලනය නෙමෙයි, ඔහු ගංජා ගැසීම විතරයිනේ අපි ගත්තේ. ඒ වගේ එකක් තමයි මෙතනත් උනේ. ශුද්‍ර මුල්‍ය සංස්කෘතිය ලංකාවේ ලෝකයට එන්නේ සුබ සාධනාර්ථිකයත් එක්ක. විශේෂයෙන්ම ලෝක යුද්ධවලින් පස්සේ සමපකාර ණය දෙන ක්‍රම ඇති වෙනවා. එතකොට ඒක අදහස් කරන්නේ අර යුද්ධයෙන් පස්සේ ආබාධිත වෙලා ඉන සොල්දාදුවන්ට එහෙම සුබ සාධන ක්‍රමයක් යටතේ ඔවුන් රැකබලා ගත යුතුයි. මොකද මිනිස් ජීවිත වටිනවා. ඕක තමයි අපිට මිසින් පොයින්ට් එක. මනුස්ස ජීවිත වටින නිසා අපි ඕන රැකබලා ගැනීම සඳහා සුබ සාධනාර්ථිකයක් ගේනවා. හැබැයි පස්සේ කාලේ අර මම කිව්වනේ අර හැමදේම දූෂිත වෙලා ඕක රුහිතට යනකොට කාලයකට පස්සේ මේක චන්දගුණ්ඩුවක් බවට පත් වෙනවා. දැන් එංගලන්තයේ NHS එකට ලෝකෙම පිළිගත් සෞඛ්‍ය සේවයට එලා තින්නේ ඒක තමයි අවසානයේ ඒවා සුදු වලින් බවට පත් වෙනවා. ලංකාවේ ශුද්‍ර මුල්‍ය සමාගම් මුලින්ම අපිට දැනගන්නට ලැබෙන්නේ ওই දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ ওই මම කියපු සමපකාර ණය ක්‍රමය. ඊළඟට 1960 මහජන බැංකුව ඒ පනත ගේනකොටත් මහජන බැංකුව පිහිටවනකොටත් ග්‍රාමීය ආර්ථිකය නගා සිටීමේ සඳහා සුළු ණය ලබා දෙනවා. ඊට පස්සේ මේක දිගින් දිගට ආවා. 2016 අංක 6 ශුද්‍ර මුල්‍ය සමාගම් පනත ආවා. ඒකේ තියෙනවා යම් යම් ප්‍රතිපාදන. ඒකේ පැහැදිලිවම කළ හැකි දේවල් තියෙනවා, නොකළ හැකි දේවල් තියෙනවා. ශුද්‍ර මුල්‍ය සමාගම් වලට ලැබෙන ආරක්ෂාව ගැනත් තියෙනවා. පනතේ 8 වෙනි කොටසින් බලය දෙනවා රාජ්‍ය නෝන සංවිධාන වලට ශුද්‍ර මුල්‍ය ව්‍යාපාරය කරන්නට පුළුවන් කියලා. අර මම කියපු නොකළ හැකි දේවල් වලට තියෙනවා රන්සි. නොකළ හැකි දේවල් ප්‍රධානම දෙයක් තමයි නීති විරෝධී විදිහට තැන්පතු ලබා ගන්න බෑ. හැබැයි ණය දෙන්න පුළුවන්. අසාධාරණ පොලිය අනුපාතික අනුගමනය කරන්නට බෑ. එහෙම ගන්නට බෑ. හැබැයි අපි ගමට ගියාම පේනවා වැල් පොලිය ගන්න සමාගම් තියෙනවා. ඒතර ඒක කොහොමද උනේ? එහෙම නියාමනය වෙනවද? එතකොට එහෙම ගන්නකොට අපිට මතකයි අපි ඔය ITN කණ්ඩායමත් එක්ක අපි පටිගත කිරීම වලට ගියාම වුන් කිව්වා ලක්ෂයක් අරගෙන 99000ක් දැන් අපි හිතමු 75000ක් කරන් කියලා. ගෙවනකොට ලක්ෂයක් ඔක්කොම ගෙවන්න ඕනේ. එතකොට දැන් 99000ක් ගෙවලා මට තව 1000යි ගෙවන්න තියෙන. හැබැයි මම ගෙවන්න ඕනේ අර 75000ටම පොලිය. පොලිය අඩුවීමක් වෙන්නේ නැහැ. යූනුස්ගේ සංකල්පයේ ප්‍රධානම කාරණයක් තමයි ඒක ගෙවාගෙන යනකොට වාරිකය සහ පොලිය අඩු වෙනවා. ඉතුරු මුදලට තමයි වාරිකය හැදෙන්නේ හැමතිස්සෙම. මොකද ග්‍රාමීය ආර්ථිකය නගා හිටවෙන්නේ නැහැ එහෙම නොවුනොත්. ඔහු පොලිය 20%කින් විතර වුන් පටන් ගරන් වුන් ශිෂ්‍යන්ට ණය දෙන්නේ 5%. ඔබ විශ්වාස කරනවද රන්සි පාරේ ඉන්න යාචකයන්ට වුන් ණය දෙනවා 0.01 පොලිය අනුපාතිකයට. ඒතර පැහැදිලිනේ මේක ලාභය සඳහා කරන එකක් නෙමෙයි කියලා. යූනුස් කරේ ඇත්තරම ධනවාදී සමාජ වගකීමත් එක්ක බද්ධ කරපු එක. අපිට නැති වුණේ අන්න ඒක. අපිට සමාජ වගකීමක් තිබුණේ නැහැ ශුද්‍ර මුල්‍ය ව්‍යාපාරي කරගෙන යනකොට මේක තවත් එකක් තව එකක් දාලා බැලුවා ගමට. ගම විනාශ වුණා ඇච්චර. ඔව් දැන් ඔහුගේ සංකල්පය තියෙනවා දැන් මේ දුප්පත්කම දුගී දුප්පත්කම නැති කර දමන්නට නම් අපි මේ අර බොහෝ වෙලාවට සුබසාධන රාජ්‍යයකදී බලාපොරොත්තු වෙන මේ පරිත්‍යාගශීලීන් පරිත්‍යාග ලෙස ලැබෙන දේවල් වලට වඩා ණයක් හොඳයි. මොකද ණයකින් Tamanට වගකීමකින් බැඳෙනවා. ඒ වගකීමත් එක්ක Taman යමක් උපයලා ඊට පස්සේ මේ ණයත් ගෙවලා අභිමානවත් මිනිහෙක් ගොඩනගන්නටත් එතනින් පුළුවන්කම ලැබෙන්න තමයි මේ සංකල්පය ගොඩනැගෙන්නේ. එතකොට මේක ලංකාවේ හරියාකාරයෙන් පවත්වාගෙන යන ආයතන නැද්ද? මොකද අපි දැන් දකිනවා ප්‍රධාන ධාරාවේ ආයතන පවා ක්‍රෙඩිට් කියන නාමයෙන් තමන්ගේ මුල් ආයතන පවත්වාගෙන යනවා. ඒ කියන්නේ රන්සි මේක ස්වරූප කීපකින් ක්‍රියාත්මක වෙනවා. දැන් ඔබ කියපු අර නිසියාකාරයෙන් ක්‍රියාත්මක වෙන ආයතන නැද්ද කියන එකට ඒකට උත්තරය අපි මුලින් බලලෙමු. ඇත්තටම එහෙම ආයතන තියෙනවා. මොකද මහා බැංකෙන් නියාමනය වෙනවා නිසි ලියාපදිංචියක් සහිතව නියමිත පොලිය අනුපාතික අය කරමින් මේක පවත්වාගෙන ආයතන තියෙනවා. පැහැදිලිව අපි කියනවා ශුද්‍ර මුල්‍ය සමාගම් රටට අවශ්‍ය නැහැයි කියලා එකක් නෙමෙයි මේ කියන්නේ. මේවා දැඩි නියාමනයට ලක් වෙන්න ඕන සහ විධිමත්භාවය නැතුව යන මෙන්න මේ තියෙන ඒ වගේ පරිචයන් ඒ වගේ ප්‍රැක්ටිසස් අපි නවත්තන්න වහම දෙයක් කළ යුතුයි කියන එකයි කියන්නේ. හරි. නමුත් අර වගේ නිසියාකාරයෙන් නීතිමය පැති අනුව පවත්වාගෙන යන ආයතන පවා ඔවුන්ගේ ගමේ ගෙදරට යන නියෝජිතයා ඉන්නවනේ ණය එකතු කරන්න. ඔවුන්ගේ විශාල ප්‍රශ්න තියෙනවා.
ඒ කියන්නේ 2016 ශුද්ධ මුල්‍ය පනත ලංකාවට අනුදුන්නලා දීලා ඒ අවුරුද්දෙම මහා බැංකු වාර්තාව ආරම්භ බලන්න ඒකේ සඳහන් වෙනවා මෙහෙම දේවල් තියෙනවා මේවා තමයි නිරීක්ෂණ. ඒ නිරීක්ෂණ අතරින් සමහරක් තමයි ආක්‍රමණශීලී විදිහට ණය අය කරගන්නවා. සදාචාර නොවන ක්‍රමවලට ණය අය කරගන්නවා. අධික පොලි අනුපාතිකවලට ණය අය කරගන්නවා. එතකොට මේක කාලයක් තිස්සේ පැවතිච්ච ප්‍රශ්නයක්. මේවා ආමන්ත්‍රණය කරේ නැහැ. එතකොට ශුද්ධ මූල්‍ය සමාගම් පැවතිය යුතුයි. නමුත් ඒක නිසියාකාරයෙන් මිනිසුන් තලන පෙළන යාන්ත්‍රණයක් විදිහට පැවතිය යුතු නැහැ. මම තව දෙයක් කියන්න රන්සි ඇත්තරම දැන් මේක මේ දිලින්දන්ට ණය දීම කියන්නේ ඔවුන්ට සොයන්ර කියන ණය වෙන්න පුළුවන්ද? ඔවුන්ව දිරිගන්න ණය වෙන්න පුළුවන්. දිලින්දන්ට දෙන ණය ඇත්තරම මිනිසෙක් ණය වෙන්නේ අසරණකමක් නිසානේ. මිනිසෙක් ණයට සල්ලි ගන්න අසරණ නිසා, පොලියට සල්ලි ගන්න අන්ත අසරණ නිසා. ඒ තත්ත්වයට වැටෙන්නේ. එතකොට දිලින්දන්ට දීපු මේ ණය කියන්නේ මේ ලනුව, මේ රැහන මේක තවදුරටත් ප්‍රත්‍යස්ත නැහැ. මේක තවදුරටත් ඇදගෙන යන්න බෑ. මේක අර ફોකල් පොයින්ට් එකේ තියෙන්නේ. තව චුට්ටක් ඇදිච්ච ගමන් මේක කැඩෙනවා. මේ කැඩෙන්නේ මේ ලනුව කියන්නේ මේ කැඩෙන්නේ මේ සමාජයේ මේ පවුලේ න්‍යෂ්ටිය, පවුලේ අම්මව, පවුලේ ගෘහණියව තමයි කිසිම ජීවිකාවක් කරගන්න කුසලතාවයක්වත් තිබිච්ච නැති කෙනාව හොයාගෙන ඇවිල්ලා දීපු ණයෙන් කැඩෙන්නේ විනාශ වෙන්නේ පවුල සමාජය. ඒකයි ගැටලුව. හොඳයි, දැන් අපි එහෙම ඇත්තටම මේක කොයිතරම් ලොකු ගැටලුවක්ද කියලා ප්‍රායෝගිකව ඔබ දැක්ක, ඔබ දකිමින් ඉන්න, ඔබ මේ වෙනුවෙන් වැඩ කරන නිසා ඔබටත් එවැනි ප්‍රායෝගික තත්ත්වයක් තවත් දකින්නට සලසන්න අපි සූදානම්. ඉතින් මාත් එන අය පොලිය දෙන්න මේ ඉඳන් කැලලත් මගේ මං ඒක විකුණු පොලිය දෙන්න. පොලිය දෙන්න විකුණලා තව එහෙමම ණය ටික එහෙමම තියෙන පොලි විතරයි ওই ඉඳන් කැලල විකුණලා දුන්නේ. හැම බැංකුවකින්ම කියන්නේ රජේ රස්සාවක් කරනවා ස්ථිර ආදායමක් ලබනවා. ස්ථිර ආදායමක් ලබන්නේ නැතුව අපිට ණය දෙන්න බෑ. ඉතින් කවුද මගේ ස්ථිර ආදායම? මගේ මාත්‍යාට අවුරුදු 57ක් විතර ඇති වයසයි. ඉතින් අපිට ස්ථිර රස්සාවක් කරන්න පුළුවන්ද? තියෙන ළමයට දෙන්න බෑ රස්සාව. පුළුවන් ළමයට කරන්න පුළුවන් ළමයට. මං කියන්නේ මගේ ළමයට රස්සාවක් දෙන්න එච්චරයි මං කියන්නේ. මට වෙන කිසි දෙයක් ඕනේ නැහැ. මගේ ළමයා එතකොට ඒක අරගෙන රස්සාවක්වත් කරලා මගේ ණය ටික ගෙවයි. නැත්තම් අපි අතර දෙනාට මැරෙන්න මොකක් හරි කරලා දෙන්න. ඒ කියන්නේ දැන් කණ්ඩ එක ගෙදරක ඒ මහත්තයා ඇවිල්ලා කියනවා. කිව්වාට පස්සේ ඒ ගෙදරට යනවා. දැනුම් දෙනවා මේ වගේ ණයක් දෙනවා කියලා කියනවා. ඉතින් අපි එතෙන්ද යනවා. ගිහලා තමයි එතනින් සාකච්ඡා කරලා අපි ණය ගන්න. පොලිය ඉතින් කීයක් යනවද කියන්නේ දන්නේ නැහැ. ඉතින් මම කාඩ් එකේ ඉතින් අපි බැලුවේ නැහැ මාත්‍යා. කාඩ් එකේ තමයි බලන්න ඕන පොලිය කීයද යන්නේ කියලා. ඉගෙනුවට අකුරු කියවන්න පුළුවන්නේ නැහැ. බෑ, මං ඉගෙනගෙන නැහැ. මට අකුරු කියන්න බෑ. කරදරයක් තමයි. ඉතින් හිතලා වැඩක් නැහැ නේ මාත්‍යා. දැන් ඉතින් අපි වැටුණා ණය අපි කොහොම ගෙවන්න දෙපේ? කුලිය කරලා හරි අපි ගෙවන්න ඕන. අපිට දැන් නැති බැරි හින්දානේ අපි ওই ණය වැටුණේ. තීනවන ණය වැටෙන්නේ නැහැ නේ. දැක්කනේ අපිට මෙතනින් කතා කරන්නට කීපයක්ම මාතෘකා හදා ගන්නට හොයා ගන්නට පුළුවන්. අපි දැක්කන එකක් අපි අන්තිමටම මේ ඒ කතා කරපු අම්මගේ ප්‍රශ්නෙට ගියොත් තමන් කීයක් පොලි ගෙවනවද, එහෙම නැත්නම් පොලි අනුපාතයේ කීයක්ද කියලාවත් දන්නේ නැහැ. හේතුව අකුරක්වත් පැහැ. ඒක විතරක්ම නෙමෙයි, මේක ඇයට විතරක් තියෙන මේ අකුරක් කියවන්න බැරි නිසාම තියෙන ප්‍රශ්නයක් නෙමෙයි. මං හිතන්නේ සාක්ෂරතාවයක් තියෙන අයට පවා ওই ප්‍රශ්නේ තියෙනවා. ඔබ අතරින් බොහෝ දෙනෙකුටත් ඔබ ණයක් ගන්නකොට නම් සමහර විට හොයා බලනවා වෙන්න පුළුවන්. ඒත් ඔබ අතරින් බොහෝ දෙනෙක් ඉන්නට පුළුවන් යම් යම් මූල්‍ය ගනුදෙනුවල ඔබ පැටලී ඉන්නවා වෙන්නට පුළුවන්. පොලි අනුපාතය කීයද කියාවත් නොදන්න. මේක හරි ඛේදවාචකයක්. මේකට නියමනයක් තියෙන්නටම අවශ්‍යයි නේද? අනිවාර්යයෙන්ම. මෙතන පොලිය අනුපාතිකය දන්නේ නැහැ කියන එක ඔය කියපු කාන්තාව දෙවෙනට කතා කරපු කාන්තාව ඇත්තටම පොලියට ඇගේ සැමියා පොලියට සල්ලි ගන්න ඇගේ මොලේ ඔපරේෂන් එකක් කරනවා. ඒ ඒ අපි ඇහුවා ඇයි ඉතින් පොලියට සල්ලි අරගෙන ඒකේ මොකක් හරි කර්මාන්තයක් කරන්නේ නැති කියලා. අපි හැවිල්ලා හරි ගිහිල්ලා හරි ටිපිකල් ප්‍රශ්නනේ අපි අහන්නේ. ඒ කියන්නේ අපි හිතනවා මිනිස්සු හේතුවක් නැතුව ණය නොගත යුතුයි. ඒ කලමනා කරගෙන ඒ කරගතුයි. අපි ඉන්න හිතන් ඉන්න දේවල් ටිකක් තියෙනවා. හැබැයි ගමට ගිහිල්ලා මේ මිනිසුන්ගේ ජීවන අරගලය ඇතුලේ රන්සි ඒ ඒ ඒ ප්‍රශ්න වළංගුනේ. ඒවා හරි හාස්‍යජනකයි සමහරලාට අපිට තියෙන ප්‍රශ්න. ඒ කියන්නේ ඒ කාන්තාවගේ මොලේ ඔපරේෂන් එකක් කරනවා නුවර ස්පිරිතාලේ නවත්තලා ඒකට සැමියා එහෙ මෙහෙ යන්න වෙදකම් කරන්න ඔක්කොම අර පොලියට ගත්ත සල්ලි වියදම් කරනවා. එතකොටම පැහැදිලි නේද? එතකොට ග්‍රාමීයාර්ථිකය නගා හිට වෙන්නේ නැහෙනේ. නමුත් මිනිස්සෙක් එහෙම අත්‍යවශ්‍ය කාරණයක් සඳහා එහෙමට පොලි එහෙම සල්ලි ගත්තහම මේවට කියන්නේ unforeseen circumstances. ඒ කියන්නේ කලින් කියන්නට බෑ මෙහෙම ප්‍රශ්න එන්නට පුළුවන්. එහෙමනම් ඒ වගේ අවස්ථාවලදී අවධානම දරාගත යුතුයි ණය දෙන සමාගම.
එතකොට ඒ වගේ දේවල් නියාමණය වෙනවද මේ කාන්තාව කොච්චර නූගත් වුණත් බලන්න මේ මිනිස්සු කොච්චර අවංකද කියලා කියන්නේ කරන්න දෙයක් නැහැනේ මහත්තයා අපි ගත්ත නැහැනේ අපි කොහොම හරි ගෙවන්න ඕනේ එහෙම තමයි කියන්නේ ඒ කියන්නේ ඔවුන්ට වංචා කරන අදහසක්වත් අර අපි අපේ භාෂාවෙන් කියනනම් එහෙම පොළු තියන අදහසක්වත් නැහැ ඔවුන්ගේ අහිංසකකම තියෙන්නේ ඊළඟට අර කලින් කතා කරපු කාන්තාව ඒ කියන්නේ මගේ දරුවට රස්සාවක් හොයලා දෙන්න එතකොට එයා හරි ගෙවයි ඔවුන් හැමදාම ඔවුන් හිතන්නේ ඒ දරුවන්ව විවාහ කර දෙන්න ඕනේද ඒ දේවල් නෙමෙයි ඔවුන් හිතන්නේ අපි ණය වුණා අපි මොකක් හරි හේතුවක් නිසා අපි ණය වුණා අපි කොහොම හරි මේ ණය ගෙවන්න ඕනේ කියලා ඒක මං හිතන්නේ ඒක ගමේ මිනිස්සුයාගේ අවංකකම අහිංසකත්වයත් එක්ක එන එකක් ඉතින් මේ මූල්‍ය සමාගම් සෙල්ලම් කරන්නේ මෙන්න මේ අහිංසක ජීවිත එක්ක එතනයි ගැටලු තියෙන්නේ නියාමනේ අවශ්‍යයි කියන්නේ මං කියන්නේ මේ වගේ හරි ණයක් වුණා අසරණ කමට ණයක් ගත්තා දැන් මේක ගෙවන්න බෑ ගෙවන්න බැයි නම් මැරෙන්නද දැන් ශෛලුග්ගේ මස්රාත්තල වගේ මේ මිනිස්සු කියන්නේ ඌව මැරිලා හරි මගේ සල්ලි දියන් කියලානේ එතනයි ප්‍රශ්නේ තියෙනවා එතකොට ඒ සදාචාර නියාමනේ කිරීමේ ප්‍රශ්නේ තමයි මුලින්ම එන්න ඕනේ ඒ කියන්නේ ඒක මහබැංකු වර්තාවෙත් තියෙනවා සදාචාරාත්මක නොවන ක්‍රමවලින් අධික පොලී ණය වාරික අය කරගන්නවා නියෝජිතයන් සමහරට මූල්‍ය සමාගම නිසිලියාපදිංච කිරීමක් සහිත විධිමත් යනවා වන්නට පුළුවන් ඒක මෙහෙවනවා වන්නට පුළුවන් නමුත් ඔවුන් ගම් මට්ටමේදී බිම් මට්ටමේදී කොහොමද වැඩ කරන්නේ කියන එක නියාමනේ වෙනවාද හොඳයි දැන් එතනදී කෙනෙක්ට ප්‍රශ්නයක් එන්න පුළුවන් අපි ප්‍රධාන ධාරාවේ බැංකුවකින් ගන්නවා ණයක් එතකොට අපිට ඒක ගෙවා ගන්නට බැරි බොහෝ සාධාරණ හේතු කෙනෙක්ට එන්නට පුළුවන් දැන් මේ මේ කාරණාව වගේම ඔබ කියූ කාරණාව වගේම උදාහරණ වගේම එතකොට බැංකුවක් ඔය කියන සාධාරණව බලනවාද ප්‍රධාන ධාරාවේ බැංකුව සහ මේ කියන මූල්‍ය සහ මූල්‍ය නොවන ආයතන වල තියෙන ප්‍රධාන වෙනසක් ඒක ඔබ දන්නවනේ නිවාස ණයක් ගන්න කොච්චර අමාරුද කියලා උන් සුරැකුම් පිළිබඳ විශේෂයෙන් උන් සැලකිලිමත් වෙනවා උන් අපේ පිළිබඳ විශේෂයෙන් සැලකිලිමත් වෙනවා එතකොට යම්කිසි තක්සේරුවක් එක්ක දේපලක් ඔවුන්ගේ උකස්කරයක් ලියාගෙන උන් ණය දෙන්නේ යම්කිසි ආකාරකින් ගෙවන්නට බැරි වුණත් හරි මගේ දේපල ගන්න කියලා මගේ බය නැතුව අපිට කියන්නට පුළුවන් එතකොට බැංකුවට පාඩුවක් වෙන්නේ නැහැ දෙපාර්ශ්වයටම සාධාරණයක් වෙනවා ඒක දෙපාර්ශ්වයටම සාධාරණයක් වෙනවා කියන්නටත් බෑ ඉතින් අන්තිම මොහොත වෙනකම්ම පොලිය ගෙවාගෙන ගිය මිනිස්සුන්ගේ දේපලත් බැංකුවට අන්තිමට ගත වෙන්නට පුළුවන් එතකොට කරන්නේ දේපල වෙන්දේසි කරා කියලා හිතමු එතකොට තක්සේරු වටිනාකමක් තියෙනවනේ ඒ අනුව බලලානේ ණය දුන්නේ එතකොට දේපල වෙන්දේසි කරා වුණත් යම්කිසි මුදලක් ඉතුරු වෙනවා අර ණය හිමියාට ණය කරුට ණය වෙච්ච කෙනාට ඒ මුදල ආපසු දෙනවා ඒ කියන්නේ බැංකුවල ඊටාම රාජ්‍ය විශේෂම රාජ්‍ය බැංකුව සහ ඔය ස්ටෑන්ඩඩ් විදිහට යන පෞද්ගලික බැංකුවල ඒ නිසික්‍රියාදාමය තියෙනවා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ ඔය බැංකුවලට සමීප වෙන්නට ගමේ මිනිස්සුන්ට පුළුවන්ද කියන කාරණය. එතනදී ලකු අපහසුතාවයකට පත් වෙන දැන් අපි සමහරව කතා කරන අය කියනවා අඩුම ගානේ රජයේ සේවකයෝ දෙන්නේ කැපකරුවෝ විදියට ඕනේ. එතකොට නෝන රජයේ සේවකයෝ දෙන්නේ කැපකාරයෝ විදියට ඉන්නව නම් අපිට එච්චර දෙයක් අපිට කරගන්න පුළුවන් නම් අපි ණය වෙන්නේ නැහැ. ඒක තමයි ගමි මිනිසයා කියන්නේ. ඒ නිසා තමයි මේ වගේ චුද්ද මූල සමාගම් වලට ණය දෙන සමිති වලට සහ ගමේ පොලි මුදලාලිට ඔවුන්ට සමීප වෙන්නට විශාල ප්‍රවේශයක් නිර්මාණය වෙලා තියෙනවා. රදික හැම කිව්වහම මට මතක් වුණා පහුගිය දවසක මේ සමාජ ජාලවල විහිළුවක් පැතිරුණා. මේක විහිළුවට කිව්වට මේක බොහොම ඇත්ත කතාවක්. අපිට මේ බැංකුවකින් ණයක් ගන්න නම් ණයක් ගන්න අපිට කිසිම අහේනියක් නැති බව බැංකුවට ඔප්පු කරලා පෙන්වන්න ඕනේ කියලා. ඉතින් ඒක විහිළුවක් විදිහට කිව්වට ඒක ඇත්ත කතාවක් නේ. දැන් අපිට ණයක් ගන්න තරම් අවශ්‍යතාවක් නේ. අපිට ආදායම් තියෙනවා. එහෙම තියන අයට නැති ප්‍රශ්නයක් මේ ගමේ මිනිස්සුන්ට තියෙනවා. දැන් අර ඒක අම්ම කෙනෙක් කිව්වා මගේ දරුවට රස්සාවක් දෙන්න අපි මේ ණය ගෙවනවා කියලා. හැබැයි ඊට කලින් ඒ අම්ම කියනවා අපිට ඉතින් ස්ථිර ආදායමක් තියෙන රැකියාවක් නැහැනේ. රජ රැකියාවක් නැහැනේ. එතකොට අපිට බැංකුවකින් ණයක් ගන්න බෑ කියලා. එහෙම අපේ රටේ මිනිස්සුන්ට අවශ්‍යතාවයකදී මුදලක් ගන්නට ඇති අවස්ථාව ඇහිරිය යුතුද මම කියන්නේ එහෙම අවස්ථාවක් තිබිය යුතුයි නේද ඒක කොයි විදිහටද සිද්ධ වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම තිබිය යුතුයි අපි ඒක අපි කියන්නේ මේ කියන්නේ චුද්‍ර මූල්‍ය සමාගම් නියාමනය කළ යුතුයි කියන කතිකාව මිසක් ඒවා තහනම් කළ යුතුයි ඒවා නතර කළ යුතුයි ඒවා අවරෝධ කර මැඩලිය යුතුයි කියන කතාව නෙමෙයි ඒ ගැප් එකක් තියෙනවානේ ඒ කියන්නේ රාජ්‍ය බැංකුවල ඔය කියනා වූ ඒ හයි ස්ටෑන්ඩඩ්ස් පහලට බිම් මට්ටමට ගමේ මිනිස්සුයාගේ දෙපාමුලට ගේන්නට උන්ට බැරිම නම් ඔය තියෙන පරතරේ පියවන්නට ක්‍රමයක් තිබිය යුතුයි ප්‍රශ්නේ තියෙන්නේ පියවන්නට අපි යොදාගෙන තියෙන විකල්පයේ තියෙන ගැටලු ටික ඔය ගැටලු ටික විසඳුවාම ඒක තවදුරටත් ප්‍රශ්නයක් නෙමෙයි ඒ ගැටලු තමයි අපි මේ හඳුනාගෙනමින් ඉන්නේ හරි දැන් තව හොඳ කතාවක් අපිට කිව්වා අපි ගමට ගිහිල්ලා වැඩ කරද්දී අනුරාධපුර පොළොන්නරුව පැත්තේ අපේ ප්‍රජානියෝජිතයෙක් ඔහු කියනවා
දැන් මේ සමහර සමාගම්වල පොලිය 120යි 30යි 35යි 40යි එහෙමනේ මේක වෙන්නේ කෙටි කාලයක් ඇතුළත ආපසු ගෙවන්න ඕනේනේ එතකොට පොලිය අනුපාතිකේ වැඩි වෙන්නේ ඔන්න ඔය කියන කාරණේ මත දැන් අපි හිතන්නේ අවුරුද්දට හවුසින් ලෝන් එක පොලිය 100ට කීයද එහෙමනේ නමුත් අර පොඩි ගානකදී ඒ නිසා තමයි ගොඩක් අයට පොලිය අනුපාතය ගැන අදහසක් නැත්තේ සමහර ඒවා සතියෙන් ගෙව සති පහෙන් ගෙවනවා සමහර ඒවා මාස දෙකෙන් ගෙවනවා මාස හයෙන් ගෙවනවා ඊට පස්සේ අන්තිම ටික ගෙවාගෙන එනකොට කියනවා හරි තව 10000යි තියෙන්නේ මේ 10000 ඔයා කොහෙන් හරි හොයලා ගෙවන්න ඊට පස්සේ අපි ඔයාලට 50000ක් දෙනවා ඒතර අර 10000ත් පොලියට ගන්නවා ඒ පොලියට ගන්න ගමේ ඒ පොලියට දෙන මිනිස්සු අපි ප්‍රජා නියෝජිතය කියපු ලස්සන කතාව තමයි මේ ණය දෙන සමාගම් මේ ශුද්ධ මූල සමාගම් ගමට ආවට පස්සේ ගමේ පොලි මුදලාලිගෙත් පොලිය වැඩි වුණා කියලා. මොකද ඔහු හිතනවලු ඇයි මේ ශුද්ධ මූල සමාගම් වලට මේ ටයිකොඩ් දාගෙන ඇවිල්ලා ගේංගෙට ගිහිල්ලා පොලිය එකතු කරන මහත්තුන්ට 20% 25% ගෙවන්න ගමේ කාට පුළුවන් නම් ඇයි අපි 5% දෙන්නේ? අපිත් වැඩි කරනවා 20%ට. එතකොට මේ සමස්ත ක්‍රමයේම තවදුරටත් දූෂිත වෙන්නට උල්පන්දම් දීමක් තමයි අනියත විදිහට මේකෙන් වෙලා තියෙන්නේ. අන්න ඒ දේවල් ශුද්ධ මූල්‍ය සමාගම් තිබිය යුතුයි. නමුත් මේ කියන මහත් වූ ගැටලු ඒ සම්භාරය වහාම විසඳාගත යුතුයි. ඔබේ මැදිහත් වීමත් ඔබේ සංවිධානයේ මැදිහත් වීමත් ඒ වෙනුවෙනුයි ඔබ කියන ශුද්ධ මූල්‍ය සමාගම් තිබිය යුතුයි. ඒවා නිසි නියාමණයකට අනුව විධිමත්ව පවත්වාගෙන යා යුතුයි කියලා. ඔබටත් තියෙනවා නම් මේ පිළිබඳව කතා කරන්නට යමක් අපි සුපුරුදු පරිදිම අපේ දුරකථනය ඔබ වෙනුවෙන් විවෘත කරනවා ඔබට කතා කරන්න පුළුවන් අපිට ඒ වගේම අපිට දැන් මේ ගැන කතා කරගෙන යද්දී අපි ඔය ඇහුවා සමහර කාන්තාව කියනවා අපි සමිතියක් විදිහට එකතු වෙනවා පස් දෙනෙක් එකතු වෙනවා ඒ පස් දෙනාටයි මේ ණය දෙන්නේ එතකොට ඒ පස් දෙනාගෙන් එක්කෙනා ඒ පස් දෙනාටම තියෙනවා වගකීමක් අනිත් එක්කෙනාගේ ණය පියවන්න දැන් මේ ලොකු එකමුතුවක් හදලා තියෙනවා ඇවිල්ලා මේ එකමුතුවේ මිට වඩා වැඩ ගන්න රජයට මැදිහත් වෙන්නට බැරිද අනිවාර්යෙන් පුළුවන් දැන් මේ වෙද්දී ඔය කියන එකමුතුවෙන් වැඩ ගන්න රන්සි හරිම සෝචනීය විදිහට ඒ කියන්නේ ඒක සාමූහික වගකීමක් වෙන්නේ අර ශෛලොක් වගේ මස්රාත්තලම ඉල්ලන ගිනිපොලිය සමහරට අය කරනා වූ ඒ ශුද්ධ මූල සමාගමේ නියෝජිතයාව ආපහුම යන්නේ නැදනකම් ඔහු අපිටත් කරන්න තමයි අර පස් දෙනාගේ එකමුතුව දැනට වැදගත්ලා තියෙන්නේ. ඒ කියන්නේ එක කාන්තාවක් අපිට කියනවා ගමේ ප්‍රජාශාලාවට තමයි පන්සලට එන්න පුළුවන් පස් දෙනා මේ පොලිය වාරිකය ගන්න එන දවසට පස් දෙනාම යන්නට ඕනේ. පස් දිනාගෙම සල්ලි දෙනකන් එක්කෙනෙකුටවත් ගෙදර යන්න බෑ. අප හරියට නිකන් ප්‍රාණාපයට අරගෙන අනිත් පැත්තේ. නිවාස අඩස්සියටපත් කරා ප්‍රාණාපයට අරගත්තා වගේ තියාගෙන ඉන්නවා. ඊට පස්සේ දැන් එක්කෙනෙකුට හරි සල්ලි නැත්තම් අනිත් හතර දෙනා ඉතින් බැන බැන සල්ලි දාලා අම්මා මුත්ත සී කරලා හරි සල්ලි දාලා දැන් අර පොලි මහත්තයව යවනවා. බයික් එකේ එන. ඊට පස්සේ එක කාන්තාවක් අපිට කියනවා මට ඉන්න නැහැ හවසට ඇවිල්ලා අනික් ගෑනුයි හතර දෙනාම මගේ ඔළුව කනවා. ඒකන් ඉල්ල මගේ මහත්තයා මම සිය දිනසා ගන්න අර මම මොකද්ද කරන්නේ? ඔබට තේරෙනවද? එතකොට නිෂ්පාදනයට දායක වෙන ඇත්තරම දැන් මෙන්න මේ එකතුව කෙව්වට රන්සි ඒුන්ට ජීවන කුසලතාවයක් ලබා දුන්නා නම් ඔවුන්ව සංවිධානය කරලා මොකද අපි වෙළඳපොලක් හදන්නේ නැහනේ සමහරලාට අපි මැෂින් එකක් දෙනවා පාපිස්සා මහන්න කියනවා පාපිස්නා මහන්න කියනවා ඊට පස්සේ ඒක දාන්න මාකට් එකක් නැහැ ඔවුන්ව සවිබල ගන්න යුතුයි කියන්නේ මුදල් දීම විතරක් නෙමෙයි මුදල් වලින් කරන්න වැඩක් හදා ගන්න ඕනේ ඒ කරන වැඩේ මුදල් බවට පත් කරන විදියක් හදා ගන්නට ඕනේ ඒ දෙකම නැතුව ඒ එහෙම නැතුව තවත් සුදුවලියක් නඩත්තු කිරීමක් වගේ දෙයක් තමයි එහෙම නැත්තම් සිද්ධ වෙන්නේ. අප විශ්වාස කරනවා මේ මොහොතේ අපව බලධාරීන් බලාගෙන ඇති කියලා. ජනරාශියක් තියෙනවා. ඒ අයගෙන් වැඩක් ගන්නට ඒ අයට අවස්ථාවක් ලබා දෙන්න. එතකොට ඒ වගේම ඒ අයට වෙළඳපළක් නිර්මාණය කර දෙන්නට අපේ බලධාරීන්ට වගකීතු බලධාරීන්ට වගකීමක් තියෙන බව ආදරෙන් සිහිපත් කරනවා. අපේ රටේ අප වැනිම වූ තවත් ජීවිත ගැනයි අපි කතා කරන්නේ. දැන් අපි කතා කළොත් කෙනෙක්ට නීතියෙන් දැන් මේ විදිහට ඔබ කිව්වා වගේ ගෙවන්න බැරි නම් මොකද කරන්නේ? ඇත්තටම ඒගොල්ලන් ගෙවන්නට නොහැකි බවෙන්ම පෙළෙනවා. ගෙවන්නටම බෑ. එහෙමනම් ඇත්තටම නැද්ද කොහෙන් හරි මෙයාට පිළිසරණක්? ඒක මම දෙයාකාරයකින් විග්‍රහ කරන්නම්. එකක් තමයි මිනිසුන් පිළිසරණක් පතනවාද? එහෙම වුණට යන්නට තැනක් තිබෙනවාද දැන් අපි දන්නවා එංගලන්තයේ තියෙනවා සිටිසන් ඇඩ්වොකසි බියුරෝ එකක් ඒ කියන්නේ මෙහෙම ප්‍රශ්න තියෙනකොට එහි ස්වේච්ඡාවෙන් පිරිසක් ඉන්නවා ඔවුන් ඇඩ්වොකසි පාර්ට් එකක් කරනවා එහෙම නැත්නම් උපදෙස් ලබා දෙනවා මෙහෙම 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 කරන්න ඒක සහනයක් එහෙම එකක් ලංකාවේ තිබුණා වුණත් මම විශ්වාස කරන්නේ ඒක නිසි පරිදි ක්‍රියාත්මක වෙනවා කියලා
මොකද එහෙම තියෙනවා නම් ඒක සක්‍රියයි නම් ඒක සියල්ලටම කලින් මේකිනේ වින්දිතයන් කණ්ඩායම එක ගමකින් 70 80 90 කන මේ දුප්පත් අසරණ කාන්තාවන් ළඟට උන් ගිහිල්ලා තියෙනවනේ එහෙමනම් උන් දන්නවනේ නමුත් අපිත් එක්ක කතා කරද්දී මේ කාන්තාවන් කියන්නේ කිසි දෙකෙක් මේ මේ මේක කිව්වේ නැහැ මෙහෙම දුකක් අපිට තියෙනවයි කියලා අපි දන්නේ අපි අපි අපේ අපේ මේ ප්‍රශ්නේ කවුරුත් දන්නේ නැහැ කියලා මං ඔබට බාධා කරමින් අපි මේක අනිවාර්යෙන් කතා කළ යුතුමයි මේ ශුද්‍ර මූල්‍ය සමාගම් පවා නියාමනය කරන්නට රජයේ නිලධාරියෙක් සිටිනවා නේද? ඔහු ක්‍රියාත්මකද? දැන් රජයෙන් පත්කොට ක්‍රියාත්මක නොවන මට්ටමේ නිලධාරියෙක් ඉන්නවද? අනිවාර්යයෙන්ම සිටිය හැකියි. සිටිය හැකියි කියන්නේ 2016 ශුද්‍ර මූල්‍ය පනත ගෙනකොට ඒක නියාමනය කරන්න අවශ්‍ය පියවර ඒ පනතේ තියෙනවා. ඒ සඳහා අධිකාරීන් පත් කරන බව කියනවා. නමුත් උන් සක්‍රීයද කියන ප්‍රශ්නේ මම අහනවා. මොකද අපි එහෙමයිව දකින්නේ නැහැ ගමේ. එහෙමයිව ශේෂ්ත්‍රයේ දකින්නේ නැහැ. එහෙමයි මේ ප්‍රශ්න තියෙන තැන්වල ගැවසෙනවා අපිට පේන්නේ නැහැ. ඒතර සිවිල් ක්‍රියාකාරකෙන් විදිහට අපි ඒක එහෙම අධිකාරීක පැවැත්ම අපි ප්‍රශ්න කරනවා. හොඳයි. නැවත පුතණින් අපි අර කතාව කරගෙන යමු. දැන් මේ මිනිසුන්ට පිළිසරණක් නැද්ද? ඔබ මුලින් කිව්වා දැන් පිළිසරණක් තියෙනවා වුණත් ඒවායේ පිට පතනවාද මිනිස්සු කියලා. මහා බැංකුව අධිපතිවරයා මට මතකයි මීට ටික කාලයකට පෙර එතුමා කියලා තිබුණා හිංසාවන් සිදුවෙන බව දන්නවා මේ වාරික එකතු කරගන්නට ආපුහාම එහෙම වුණාම ඔබ මිනිසුන් පොලිසියට යන්න ගමේ මිනිසයා පොලිසිය පිළිසරණ පැති යුතුයි. ඒතර ආරවුලක් ඇති වුණාම ඇත්තටම පොලිසියට පුළුවන් ඒක ආරවුලක් නිසා උණ්ඩ මැදිහත් වෙලා ඒක සමතේකට පත් කරන්න. ප්‍රශ්නේ තියෙන්නේ ගමේ අපි හිතමු බෝවත්තේ එහෙම නැත්නම් ගණන්ගොල්ලේ ගණන්ගොල්ලන ටිකක් කදුරේල ටවුන් එකට හරි ළඟයිනේ. හැතැම්ම 50 60 දෙසිය ඈත තියෙන දුෂ්කර ගම්මානවල ඔබ රූපරා මුලින් දකින සමහර කාන්තාවන් ජීවත් වෙන පැති මේ වගේ දෙයකට පැමිණිල්ලක් කරන්නට පොලිසියට යන්නට උන්ට ශක්තියක් තිබෙනවාද? දැන් මේ වෙද්දි කාන්තාවන් ගොඩක් අසරණ වෙලා උන්ගේ සැමියන් බීමට ඇබ්බැහි වෙලා සමහර කාන්තාවන් කියනවා මහත් මිනිස්සයා ගෙදර මිනිස්සයා මට හැමතිස්සෙම ගහනවා උඹ මොකද්ද අපේ පවුලට කරේ කියලා. මොකද මේ ණය බර. එතකොට එහෙම පොලිසියට යනවාද? ඊළඟ ප්‍රශ්නේ ඔවුන්ට යන්නට හැකියාවක් තිබෙනවද? එහෙම යනවද? එහෙම ගිහාම පොලිසියට දැනුමක් තියෙනවද දෙපාර්ශ්වය ගෙන්නලා මේ වගේ දෙයක් निराකරණය කරගන්න? අනික් පැත්තෙන් පොලිය ගෙවන්නට කියලා බල කරන්නට පොලිසියට කිසිම විදිහකින් බෑ. ඒක මිනිසුන් ගොඩක් කලකට දන්නේ නැහැ. අපි හිතමු යම් හේකින් ගමේ පොලි මුදලාලි ගියයි කියලා මගේ පොලිය ගන්න ඕනේ මම වාරික දෙන්න හැමට කියලා කියගෙන පොලිසියට අපි මිනිසුන් දැනගත යුතුයි. පොලිසියට හැකියාවක් නැහැ මහේස්ත්‍රාත් අධිකරණයක බලතල ක්‍රියාත්මක කරන්න. මේක සිවිල් නඩුවක්. පොලිය අය කරගන්නට බෑ කොහොමටත්. එතකොට මෙච්චර කල් ගෙවපු මුදලත් බලලා ඒක මුළු මුදලෙන් අඩු කරලා ඒක දිසා අධිකරණිය ඔස්සේ යන්න ඕනේ සිවිල් නඩු කාර්ය පටිපාටියක් මිසක් ඒක අභිචෝදන ක්‍රියාවලියට යන එකනේ අපරාධ නඩුවකට යන එකක් නෙමෙයි. නමුත් ආරම්භයක් ඇති වෙනවා නම් පැමිණිලි කරන්නට පුළුවන්. හොඳයි. දැන් ඔය දැනුවත් කිරීම අප මේ මොහොතේ රටටම කරමින් ඉන්න නිසාම ඔබේ ආයතනය විසින් ඔබේ පදනම විසින් ඔය ගමේ ඔබ කතා කරන්නා වූ මේ ගැමියන්ව දැනුවත් කරමින් සිටිනවාද? අපි ඒ ගැනත් කතා කරමු. බොහෝ දේවල් තව කතා කරන්න තියෙනවා. අපි නීතිමය තත්ත්වය ගැන විශේෂයෙන් දැනුවත් විය යුතුයි. මේ විරාමයෙන් අනතුරුව අපි තවදුරටත් කතා බහ කරන්න සූදානම්.